අයිබෝවන් මං අද කතා කරන්න යන්නේ කොහොමද C# ලැන්ග්වේජ් එක පාවිච්චි කරලා ෆයිල් එක වැඩ කරන්නේ කියලා. මම ඉස්සෙල්ලා මේ වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද PC එකේ තියෙන ඩ්‍රයිව් ටික ඩිටෙක්ට් කරගන්නේ, කොහොමද ඩ්‍රයිව් එකක් වෙන වෙනම අඳුනගන්නේ, ඊට පස්සේ කොහොමද ෆෝල්ඩර්ස් ඩිටෙක්ට් කරගන්නේ සහ ෆයිල් ඩිටෙක්ට් කරගන්නේ කියන කතා ටික මේ වීඩියෝ එක ඇතුලේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඒකට ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගත්තා. ඒ ෆෝම් එකට මම දාගන්නම් ලිස්ට් බොක්ස් එකක්. මොකද මට ඩ්‍රයිව් ටික ලිස්ට් කරන්න ඕනේ. මම ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ කොහොමද ඩ්‍රයිව් ටික ඩිටෙක්ට් කරගන්නේ කියන එක. ඉතින් මම ලිස්ට් බොක්ස් එකක් දාගන්නවා. මට බටන් එකක් ඕනේ. හරි මම මේ බටන් එකේ ටෙක්ස්ට් එක ලෝඩ් ඩ්‍රයිව් කරලා දෙන්න. හරි මම ක්ලික් ඉවෙන්ට් එකට ආව බටන් එකේ. මට මේකෙදි වුණේ සිස්ටම් IO කියන ක්ලාස් එක ඉම්පෝට් කරගන්න. මගේ ක්ලාස් එක තුළට ඒකෙන් තමයි අපි මේ ෆයිල් එක වැඩ කරන්න යන්නේ. හරි බලමු කොහොමද කරන්නේ කියලා. මේකේ තියෙනවා drive info කියලා ක්ලාස් එකක්. ඒක ස්ටැටික් මෙතඩ් එකක් තියෙනවා get drives කියලා. මේ get drive එකෙන් drive info array එකක් පාස් වෙනවා. ඒ කියන්නේ තියෙන drive ටික එකින් එක array එකක් විදිහට තමයි අපිට දෙන්නේ. හින්දා මේක array එකක් විදිහට හම් වෙන හින්දා මම මේක loop එක පාවිච්චි කරලා තමයි list box එකට කරගන්න යන්නේ. මම loop එක හදා ගන්නවා for each එක. drive info array එකක් හින්දා drive info object එකක් හදාගන්න. ඒකට drive කියලා නම දීලා in මම කට් කරලා ගන්නවා. හරි මම loop එක හදාගත්තා. ඊට පස්සේ මට ඕනේ list box එකට item එක add කරන්න. අයින්දම listbox.item.add කියන method එක පාවිච්චි කරලා මම list box එකට item එක add කරනවා. ඊට පස්සේ මේ drive කියන object එක හරහා තමයි අපි drive ටික load කරගන්නේ. මේකේ තියෙනවා name කියලා property එකක්. මේ property එකෙන් පුළුවන් අපිට drive කියන්නේ drive වල drive data එක ගන්න. අය බලමු මේක run කරලා මොකද වෙන්නේ කියලා. හරි. මම බටන් එක ක්ලික් කරන්න. එතකොට මගේ hard එකේ තියෙන drive ටික මේ විදිහට list වෙනවා. ඊළඟට මම කියලා දෙන්නම් කොහොමද මේ drive එක මොකක්ද කියන එක හරියටම identify කරගන්න කියන එක. මම මේකටම content කරලා ඉස්සරහ ලියා ගන්න. space එකක් තියලා මේ drive කියන object එකේම තියෙනවා property එක drive type කියලා. මේ drive type කියන property එකෙන් පුළුවන් අපිට මොකක්ද මේ drive එක කියන එක identify කරන්න. මේක run කරලා බලමු. මම බටන් එක ක්ලික් කරනවා. හරි එතකොට මේ විදිහට list වෙනවා. එතකොට fixed කියලා drive ටිකක් list වෙලා තියෙනවා. ඊට පස්සේ CD-ROM සහ removable drive කියලා. එතකොට fixed කියන ඒවා අයිති වෙන්නේ hard disk එකට. CD-ROM කියන්නේ අපි use කරන CD-ROM එක. එතකොට removable drive කියලා තියෙන්නේ pen එකක් වගේ device එකක්. හරි අපි ඊට පස්සේ බලමු කොහොමද මේ එක එක කැටගරි වලට අයිතිව වෙන වෙනම ඩිටෙක්ට් කරගන්නේ කියලා. මම ඒක කරන්න යන මේ විදිහට මම if එකක් දාලා මේ drive type කියන property එක equal කරනවා drive type dot මම removable ද කියලා බලන්න. කියන්නේ pen එකක්ද මේක කියලා බලන්න. ඒකට drive type dot removable කියන එක use කරනවා. හරි මම මේක run කරලා බලද්දී දැන් අර මම බටන් එක ක්ලික් කරන්න. එතකොට මගේ pen එක විතරක් මේ විදිහට list වෙනවා. ඒ විදිහට පුළුවන් hard disk එකක්ද remove තව බලමු මෙතන උනත් මේක යටතේ
තියෙනවා CD ROM කියලා තියෙනවා, flash drive කියලා තියෙනවා, network එකක් තියෙනවා, RAM එක තියෙනවා, no root directory කියලා එකකුත් තියෙනවා, removable තියෙනවා, unknown කියලා එකකුත් තියෙනවා. ඔයාලා මේ working එක check කරලා බලන්න පුළුවන්. එතකොට මේ network කියන එක ඔයාලා network එකකදී machine එකක් drive එකක් ලෙස හදාගෙන තිබ්බොත් ඒක මේ network කියන එකට අයිති වෙනවා. ඒ විදිහට බලන්න. හරි, මම ඒක එච්චරයි කියන්න යන්නේ. ඊළඟට අපි බලමු කොහොමද folder ටික detect කරගන්නේ කියලා. එතකොට මම මේ text එක වෙනස් කරගන්නවා. folder list කියලා. එතකොට folders ටික අපි ගන්නවා නම් අපි කියන්න ඕනේ මෙන්න මේ අහවල් තැන තියෙන folders ටික අපිට list කරලා පෙන්නන්න කියලා. ඒ කියන්නේ අපි අදාළ path එකක් කියලා ඒ path එකේ තියෙන folders ටික තමයි අපිට list කරගන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මගේ event එකේ එකමයි ආවේ. event එක edit කරගන්න. button 2 හරි, මගේ බටන් 2 එකේ click event එක මම කරන්න යන්නේ කොහොමද folder ටික delete කරන්නේ. එතකොට C# වලදී folder එකකට කියන්නේ directory එකක් කියලා. එතකොට මේකේ තියෙනවා directory කියලා class එකක්. ඒකේ යටතේ තියෙනවා get directories කියලා method එක. මේ method එකට අපි දෙන්න ඕනේ කොහේ තියෙන directory ටිකද අපිට list කරලා පෙන්නන්න ඕනේ කියලා. ඒක කරන්න මම හදාගත්ත folder එක මගේ E drive එකේ test.io කියලා මම ඒකේ path එක ගන්න. ඒ path එක අපි මෙතනට pass කරමු. හරි, එතකොට මෙතන මේ slash එක backward slash එක තියෙන හින්දා මේක special character එකක් විදිහට තමයි ගන්න. ඊළඟට T අකුර. ඒකට මෙතන special character එක නෙමෙයි, මේක path එකක් කියන්නේ නැහැ. හින්දා මේක අපිට ඔන්න පුළුවන් double slash use කරන්න. එහෙම නැත්නම් මට පුළුවන් මෙතන quotation mark එක ඉස්සරහින් at mark එක use කරන්න. එහෙමත් නැත්නම් මට පුළුවන් මේ slash එක අනිත් පැත්ත forward slash එක ගන්න. මේක return වෙන්නේ string array එකක් අපි දැක්කා. string array එකක් තමයි මේකෙන් return වෙන්නේ. ඒ හින්දා මම මේකටත් loop එකක් පාවිච්චි කරනවා. මේ එක ටික list කරගන්න. මම මේකට for each loop එකක් දාගන්නම්. string variable එකක් හදාගන්න. dir කියලා directory කියන්නේ. මේක කට් කරලා දාන්න. හරි. loop එක හදාගත්තා. දැන් අපි text box එකට මේක add කරගමු. items.add. එතකොට dir තව මෙතන new folder එකක් හදාගන්න. තව folder එකක් හදාගන්න. ඒකට ඉතින් නම දෙන්න. හරි, දැන් බලමු program එක run කරලා මොකද වෙන්නේ කියලා. මම folder list කියලා button එක click කරනවා. හරි, එතකොට folder ටික detect කරනවා. එතකොට මේ folder එක ඇවිල්ලා තියෙන්නේ සම්පූර්ණ path එකත් එක්කම යාගේ path එකත් එක්කම තමයි rest වෙන්නේ. හරි, ඊළඟට අපි බලමු කොහොමද file එක detect කරගන්නේ කියලා. මම ඒකට button එකක් දාගන්නවා. මේක නම දෙන්නම් file list කියලා. මේක මම click කරනවා. හරි, මම
බටනේ ක්ලික් කරන ඉවෙන්ට් එකේ මම කියන්න යන්නේ කොහොමද ෆයිල් ටික ඩිටෙක්ට් කරගන්නේ කියලා. ඒකට පාවිච්චි කරන්නේ මේ ඩිරෙක්ටරි කියන ක්ලාස් එකමයි. ඒකේ තියෙනවා get files කියලා මෙතඩ් එක. මේ මෙතඩ් එකට තමයි පාස් කරන්න ඕනේ පාත් එක. එතකොට ඒකම රිටර්න් වෙන්නේ string array එක. මම ඉස්සෙල්ලා පාත් එක මේකට දෙනවා. හැබැයි තාම මේකටම ෆයිල් එකක් දාලා නැහැ. මේකේ string array එකක් කියන හින්දා මේක කරම කෝපි කරලා මෙතනින් දාගන්න. එතකොට මට ඒක හදාගන්න ලේසි. files හරි. මේක ෆයිල් කරනව දෙන්නම්ද? එතකොට ෆයිල්. හරි. මගේ තාම ෆෝල්ඩර් එක ඇතුලේ කිසිම ෆයිල් එකක් නැහැ. මම නිකන් මේකට ෆයිල් එකක් දාගන්න. ෆයිල් කීපයක් දාගත්තා. අපි බලමු ප්‍රෝග්‍රෑම් එක රන් කරලා. හරි. මම දැන් ක්ලික් කරන්න ඕනේ ෆයිල් ලිස්ට් කියන බටන් එක. හරි. එතකොට අපේ ෆයිල් ටික ලෝඩ් වුණා. එතකොට ෆයිල් එකක් කියන්නේ මගේ එක්ස්ටෙන්ෂන් එකක් තියෙන එකක්. සමහර ටික එක්ස්ටෙන්ෂන් එක තියෙන්න ඕනෙමයි කියලා ගන්න නැහැ. හැබැයි ෆයිල් එකක් කියන්නේ ඉතින් මොකක් හරි කන්ටෙන්ට් එකක් තියෙනවා. මොකක් හරි සයිස් එකක් තියෙන්න පුළුවන්. මොකක් හරි කන්ටෙන්ට් එකක් එක්ක තියෙන එකක් තමයි ෆයිල් එකක් කියන්නේ. හරි. ඔය ටික තමයි මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ වීඩියෝ එකේදී තව ටිකක් ඉස්සරහට මේ ෆයිල් එක වැඩ ගන්න කොහොමද කියන එක කතා කරමු. Thank you.